ලංකාවේ මේ වෙද්දි ගොඩක් සෝෂල් මීඩියා වල කියන්නේ විශේෂයෙන්ම Facebook එකේ වගේ ගොඩක්ම කතා බහට ලක් වෙන මාතෘකාව තමයි ලංකාවේ මේ වෙද්දි උදා වෙලා තියෙන තත්ත්වය. ඉතින් ඒකත් එක්ක ඒ සෝෂල් මීඩියා හරහා ගොඩක් දෙනෙක් එක වචනයක් එක්ක ගොඩක් එකතු වුණා. ඒ තමයි එක ටැග් එකක් එක්ක. මොකද්ද ඒ? hashtag. ඉතින් මේ hashtag කතන්දරේ දැන් නම් ටික ටික එන්න වැඩි වෙනවා. ඉතින් සමහරු hashtag නිකං ෂෙයා කරනවා, කමෙන්ට්ස් වල දානවා. ඉතින් මොකද මේ hashtag කියන්නේ? එන්නේ ඒක ගැන තමයි අද වීඩියෝ එක. Welcome to Info. ඉතින් ඔයගොල්ලෝ අදත් මේක තියෙන Info YouTube channel එක ගැන තවත් එක් වීඩියෝ එකක්. ඉතින් මේ වෙද්දි රටේ තියෙන තත්ත්වෙත් එක්ක මම ගොඩක් දෙනෙක් social media use කරනවා. ඉතින් social media වලින් කරන වැරද්දක් එහෙම නැත්නම් නොදැනුවත්ව කරන දෙයක් වගේ හින්දා තමයි මම මේ වීඩියෝ එක අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හැදුවේ. ඉතින් hashtag. මොකද්ද මේ hashtag කියන්නේ? මොකද ඇත්තටම මේ hashtag එකෙන් වෙන්නේ? ඇයි මෙහෙම hashtag එකක් හදලා තියෙන්නේ? hashtag කියලා දෙයක් හදලා තියෙන්නේ ඇයි? අන්න ඒක ගැන අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. ඉතින් මුලින්ම කියන්නම් මොකද්ද මේ hashtag කියන්නේ කියලා. hashtag කියන්නේ hash sign එක. ඉතින් hashtag sign එකත් එක්ක මොකක් හරි වචනයක් දැම්මම තමයි ඒක hashtag එකක් වෙන්නේ. ඉතින් මුලින්ම hashtag කියන එක ආවේ Twitter වලට. ඊට පස්සේ Instagram post වලට තමයි ඊට පස්සේ වැඩිපුරම ගොඩක් දෙනෙක් hashtag දාලා my captures my clicks ඒ වගේ my එක්ක මොකක් හරි brand එකක් තියෙනවා නම් ඒ brand එක එහෙම කියලා දැම්මේ. ඉතින් මේ වෙදි ගොඩක් දෙනෙක් Facebook එකේ hashtag use කරනවා. ඉතින් එක එක brands promote කරන්න එහෙම නැත්නම් එක එක campaigns වලට එහෙම use කරනවා මෙන්න මේ hashtag එක. ඉතින් ඇත්තට මේ hashtag එකෙන් වෙන්නේ මොකද්ද? ඉතින් දැන් හිතන්න මේ ලංකාවේ දැන් වර්තමානයේ තියෙන තත්ත්වය. ඉතින් ඒ තත්ත්වෙදී ගොඩක් දෙනෙක් එකතු වුණා එකට. එක එක post හදලා දානවා, ඊට පස්සේ එක එක videos දානවා, එක එක ඊට පස්සේ live පෙන්නනවා. ඒවා අපිට පුළුවන් එකකට ගොනු කරන්න. දැන් මේ තියෙන කැම්පේන් එක එකකට ගොනු කරන්න පුළුවන්. ඒ කියන්නේ නම එහෙම නැත්නම් ඒක සබ්ජෙක්ට් එකක් කරගෙන ඒ hashtag එක සබ්ජෙක්ට් එකක් කරගෙන අපිට පුළුවන් අර දාන හැම post එකක්ම ඒක යටතේ තියන්න. ඊට පස්සේ කවුරු හරි කෙනෙක් ඒ නමින් hashtag එක search කරොත් ඒ යටතේ දාපු හැම දෙයක්ම හැම post එකක්ම හැම වීඩියෝ එකක්ම හැම live එකක්ම ඒ හැම දෙයක්ම ඒ නම ඇතුලේ පෙන්නනවා. ඉතින් search කරපු search result එක ඇතුලේ පෙන්නනවා. ඉතින් අන්න ඒක තමයි hashtag දාන එකේ තියෙන මූලික පරමාර්ථය. ඉතින් හිතන්න ඔයගොල්ලෝ ට්‍රිප් එකක් විදිහට අනුරාධපුරේ යනවා කියලා. අනුරාධපුරේ ගියාම ඔයගොල්ලෝ ෆොටෝස් ගන්නවා. ඉතින් ෆොටෝස් අරගෙන ඔයගොල්ලෝ Facebook අප්ලෝඩ් කරද්දී #අනුරාධපුර කියලා ගැහුවට පස්සේ නැත්නම් #අනුරාධපුර එහෙම නැත්නම් #සීගිරිය ඒ වගේ මොකක් හරි ගහලා ඔයගොල්ලෝ පෝස්ට් එකක් අප්ලෝඩ් කරාම ඒ hashtag එක යටතේ ඒ hashtag එක ඔයගොල්ලන් ක්ලික් කරොත් එතන පෙන්නනවා මේ hashtag එක යටතේ ඔයගොල්ලෝ වගේම තව කට්ටිය දාලා තියෙන පෝස්ට්. ඒ කියන්නේ අනුරාධපුර ගත්තොත් අනුරාධපුරේ දැන් ඔයාලා ගත්ත ෆොටෝ එකට අමතරව තව අනුරාධපුරේ ගිය කට්ටිය ෆොටෝස් දාලා තියෙනවා. ඒ ෆොටෝස් ඔක්කොම පෙන්නනවා. ඒ කියන්නේ ඒගොල්ලොත් hashtag දාලා තිබ්බොත් අන්නේ ෆොටෝස් ටික පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා සීගිරිය ගිහිලා සීගිරිය hashtag එක දාලා ෆොටෝ එකක් අප්ලෝඩ් කරොත් ඒකත් අන්න අතන පෙන්නනවා. ඉතින් ඒක තමයි ඒ කියන්නේ එතරම්දී පුළුවන් එක කන්ටෙන්ට් එකකට නැත්නම් එක සබ්ජෙක්ට් එකකට මිනිස්සු ගොඩක් ආදා ගන්න. ඊට පස්සේ මොකක් හරි කැම්පේන් එකක් තියෙනවනේ ඒ කැම්පේන් එකේම එහෙම නැත්නම් ඉවෙන්ට් එකක් තියෙනවනේ ඒ ඉවෙන්ට් එකේ තියෙන හැම ෆොටෝ එකක්ම හැම වීඩියෝ එකක්ම එක තැනකට එක සබ්ජෙක්ට් එකක් හරහා කොටු කරගන්න මෙන්න මේ hashtag වලට හැකියාව තියෙනවා. ඉතින් ඒක තමයි මේ hashtag use කරන එකේ ලොකුම පරමාර්ථය. දැන් එතනින් පස්සේ ගියාට පස්සේ hashtag trend වෙනවා. ඊට පස්සේ ඒකේදී නොදන්න අය ගාවටත් ඒ hashtag යනවා. එතකොට මමත් මොකක් හරි ෆොටෝ එකක් දානවා ඒ hashtag එකෙන් ඔයත් ෆොටෝ එකක් දානවා. එතකොට මට පේනවා ඔයා දාලා කියලා. එතකොට එතනදී අලුත් following set එක කියන්නේ followers ලා ටිකක් හදාගන්න පුළුවන් same content එකක් යටතේ ඉන්න කට්ටිය නිසා. ඉතින් මං කැමති දෙයක් ඔයත් දාද්දි ඔයත් කැමති දෙයක් මං දාද්දි මම ඔයාව එක්ක like කරනවා නැත්නම් follow කරනවා එහෙම නැත්නම් friend කෙනෙක් කරගන්නවා. ඉතින් එන්නේ දේවල් වෙනවා. එන්නේ ඒක තමයි උතන hashtag අපි use කරන එකෙන් වෙන්නේ. ඉතින් මේ වෙදි ගොඩක් අය ඒක නොදැනුවත්ව
කමෙන්ට්ස් වල හැෂ්ටැග්ස් දානවා ඊට පස්සේ ෂෙයා කරනවා හැෂ්ටැග් තියෙන පෝස්ට් එකක් නිකන් ෂෙයා කරනවා. එහෙම දැම්මට කිසිම ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. අනිත් හැෂ්ටැග් කියන වචනේ හැෂ්ටැග් කියන වචනේ නිකන් ස්ටේටස් එකක් විදිහට දානවා. ඒ කියන්නේ මම මෙහෙ ගියා කියලා හැෂ්ටැග් කියලා අනුරාධපුරේ දානවා. එහෙම වැඩක් නැහැ. එතනට එක්ක පෝස්ට් එකක් තියන්න, එහෙම නැත්නම් ඉමේජ් එකක් තියන්න, වීඩියෝ එකක් තියන්න. එහෙම තිබ්බොත් තමයි එතන අර පොඩ්ඩක් අප් වෙන ගතියක් ඉන්නේ හැෂ්ටැග් වල ඇල්ගොරිතම් එකේ තියෙන්නේ. ඊට පස්සේ මේ හැෂ්ටැග් දාද්දී ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න. දැන් අලුතෙන් මේ හැෂ්ටැග් එක ක්‍රියේට් කරනවා නම් ඔයගොල්ලෝ බලන්න ඕනේ ඒ හැෂ්ටැග් එක කලින් හදලා තියෙනවද? එහෙම හදලා තියෙනවා නම් අලුතෙන් ඔයගොල්ලෝ හැෂ්ටැග් එකක් හදන්න උවමනාවක් නැහැ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ තනියම ඔයගොල්ලෝගේ බ්‍රෑන්ඩ් එක මොකක්ද ප්‍රොමෝට් කරනවා නම් යුනික් නේම් එකක් යූස් කරන්න ඔයගොල්ලෝ හැෂ්ටැග් එක යූස් කරද්දී. අනිත් එක තමයි හැෂ්ටැග් තියද්දී ඔයගොල්ලන්ට මැද ස්පේස් තියන්න බෑ. හැෂ්ටැග් I am Sri Lankan කියලා තියෙනවා නම් ඔයාලට බෑ හැෂ්ටැග් I space am space Sri Lankan කියලා දාන්න බෑ. එකටම එක්ක දාන්න ඕනේ. එහෙම නැත්නම් අන්ඩර්ස්කෝර් ගහලා දාන්න ඕනේ. අනිත් එක දැන් හැෂ්ටැග් දෙක තුනක් එක කැම්පේන් එකකට යූස් කරනවා. හැෂ්ටැග් සමහර වෙලාවට 10ක් විතර යූස් කරනවා. මොකක්ද එහෙම කරන්නේ? එහෙම කරන්න එපා. එක හැෂ්ටැග් එකක් යූස් කරන්න. එහෙම නැත්නම් උඩරිම දෙකක් තුනක් යූස් කරන්න. Facebook වල නම් උඩරිම දෙකක් විතර යූස් කරොත් ඇති එක කැම්පේන් එකකට. මොකද දෙක තුනක් යූස් කරොත් අදාළ ඔයාගේ තියෙන පෝස්ට් ටික අර එකකට විතරයි ફોකස් වෙන්නේ. අර අනිත් ඒවා දැම්මම ඒකට යනවා. එතකොට ඔයාලට අප් කරන්න ඕන එක ටැග් එකක් නම්, ඔයාලට බ්‍රෑන්ඩ් එකක් කරන්න ඕන එක ටැග් එකක් නම්, ඔයාලා අර එහෙම දෙක තුනක් දැම්මම ඔයාලට ඒක බ්‍රෑන්ඩ් එකක් වෙන්නේ නැහැ. ඒ හින්දා ඔයාලා අනිවාර්යයෙන්ම එක ටැග් එකක් ફોකස් කරගෙන ඒ ටැග් එක අප් කරන්න නම් ඒ ටැග් එක විතරක් අල්ලලා පෝස්ට් එකක් අප්ලෝඩ් කරන්න. ෆොටෝ එකක්, වීඩියෝ එකක් ඕන එකක්. එහෙම කරොත් තමයි ඔයගලන්ට පුළුවන් ඒ බ්‍රෑන්ඩ් එක අප් කරලා ඔයාලට ඕන වැඩි. ඒ කියන්නේ ඔයාලා කැම්පේන් එක දිනවනේ කැම්පේන් එක ප්‍රොමෝට් කරගන්න. එහෙම නැත්නම් දැන් මේ හැෂ්ටැග් යූස් කරන ගොඩක් අය අතරට යවන්නනේ. ඉතින් ගොඩක් අය ආඳා ගන්න අපේ මොකක් හරි කැම්පේන් එකක් තියෙනවා. ඒකට කට්ටියව ගන්න. ඒවට තමයි හැෂ්ටැග් යූස් කරන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ යූස් කරද්දී එකක් දෙකක් වගේ යූස් කරන්න මතක තියාගන්න. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ඔයගලන්ට මේ කාලේදී දැනුවත් වීම සම්බන්ධයෙන් ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් ඇති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම පළල තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයාලට මොනවා හරි අදහස් යෝජනා චෝදනා තියෙනවා නම් ඒ වගේම මේ වීඩියෝ එක ෂෙයා කරන්න ඔයගලගේ නොදන්න යාළුවන්ටත් දැනගන්න. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මගේ Unported channel එකට අලුත් කෙනෙක් නම් අදම subscribe කරන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආයෙත් හමු.